පසුව නැගී එන සැහැල්ලු පන්දු ක්‍රීඩකයෙක්. ඉහත මානය ගති පැවතුම් ඇති ක්‍රීඩකයා පෙළා බාල වී සිටම තම වෘත්තීමය හැකියාව ප්‍රදර්ශනය කරනවා. අද දිනේ නවමැදගම වෙලවත්තර ක්‍රීඩාංගණයේ ඔහුගේ හැකියාව ප්‍රදර්ශනය කරනවා. කවිෂ්ක දැඩි කාලයක් වැය වී තිබෙනවා. විශේෂයෙන්ම අද උදෑසනක් ගෙවමින් පවතිනවා. තරග ඉදිරියට ගෙන යන්න ගෞරවනීය ක්‍රීඩකයා ෆ්ලැග් පහරක් වටේ සීමාවේ පවතිනවා. මොන ලකුණු සටහන ඈවර කවිෂ්කගේ දින්ද කතා ලකුණු අටක් ඈවර ආත්ම විශ්වාසයෙන් පහර තුළ පන්දු ඉපිලෙන ආකාරයේ ගොඩනගා ලැබෙනවා. පාරක් එල්ල කරනවා ලොෆ්ට් ඩ්‍රයිව් පන්දු සමාජය නියෝජනය කර ගැනීම අලංකාර පහරක් ප්‍රේක්ෂකයනි. කෙටි පන්දුවට අලංකාර පහරක් ලබා ගන්නවා ප්‍රේක්ෂකයනි. කොහොමත් අපි මේ ෆිල්ම් එකේ මේන් රෝල් එක සෙල්ලම එකක පේනෝ වගේ හේමක් නෑ.